start ගිහිල්ලා මෙතන මගේ Excel කියන icon එක තියෙනවා. ඒක click කරන්න. Excel welcome screen එක. ඒකෙදි මෙතන blank workbook කියන එක select කරගන්න. දැන් blank workbook click කරගන්න. හරි. අපි දැන් ඇවිල්ලා ඉන්නවා Excel worksheet එකකට. right. Excel වල ආකෘතිය ගත්තොත් මුලින්ම තියෙන workbook එක. ඒකෙන් පස්සේ තමයි worksheet එක එන්නේ. right. ඒතර ඔයාලා මතක තියාගත්ත යුතු කාරණාවක් තමයි Excel වල workbook එකක් ඇතුලේ worksheets දෙක තුනක් තියෙන්න පුළුවන්. ඉතින් මෙතන Excel වල workspace එක තමයි මේ තියෙන්නේ. ඒකේ මම ඔයාලට පැහැදිලි කරොත් මේ තියෙන්නේ මේ උස අතර තියෙන්නේ columns හරස් අතට. ඒ කියන්නේ horizontal direction එකට තියෙන්නේ rows. හරිද? එතකොට columns නම් කරලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතන පොඩ්ඩක් zoom කරන්නම්. right. දැන් මෙතන columns නම් කරලා තියෙන ඉංග්‍රීසි හොඩිය capital ලකුණු වලින් සහ rows නම් කරලා තියෙන්නේ ඉලක්කම් වලින්. ඒක address එක වෙන්නේ A1, right? කොහොමද ඒක A1 වෙන්නේ? ඒකේ තියෙන column එක තමයි මුලින්ම ලියන්නේ අපි. column එක මොකද්ද? A කියන column එකේ ඉන්නේ 1. 1 කියන්නේ මොකද්ද? row එක. row number එක. මුලින් column number එක, ඊට පස්සේ row number එක. අම්පැත්ත කෙළවරේ තියෙනවා මෙන්න මේ තියෙන quick access bar එක. quick access කියන වලට නම කියනකොම තේරෙනවා. ඒ කියන්නේ මේක මේ ගොඩක් වැඩ ඉක්මනට කරගන්න අවශ්‍ය වෙන tools ටිකක් මෙතනින් ඔයාලට දාගන්න පුළුවන්. හරි? දැන් මෙතන save තියෙනවා, undo තියෙනවා, redo තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මෙතනට තව මොනවා හරි ටිකක් tool bar එකට add කරගන්න පුළුවන්. මෙතන මේ list එකේ තියෙනවට අමතරව තව ඕන නම් එහෙම ගන්නත් පුළුවන්. more commands වලට ගිහිල්ලා. දැන් හිතන්නකෝ මට මෙතන print preview and print කියන එක ඕන කියලා. මම ඒක click කරාම බලන්න අන්නේ icon එක ආවා. ඒතකොට මම workbook එක වැඩ කර කර ඉඳලා මට ටක් ගාලා print preview එක බලා ගන්න ඕන නම් මේ click කරාම print preview එක එනවා. මුලින්ම බැලුවොත් මේ tabs යටතේ විවිධ ribbons open වෙනවා මේ ribbon bar එක. ඉතින් මෙතන tabs තියෙනවා මෙතන 7ක් 8ක් මං හිතන්නේ. හැබැයි මේ හැම එකම අපි වැඩ කරන් යද්දී අවශ්‍ය වෙන්නේ නැහැ. ඔතනින් ප්‍රධාන වශයෙන් වැඩ කරන් යද්දී අවශ්‍ය වෙන 3ක් 4ක් තියෙනවා. මං ඒ ටික ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. මුලින්ම home කියන tab එක. home කියන tab එක තමයි ඔයාලා Excel open කරද්දී icon එක double click කරලා open කරද්දිම එන්නේ. ඒක තියෙන්නේ ඔයාලට අවශ්‍යම වෙන tools ටික. උදාහරණයක් විදිහට font එක වෙනස් කරගන්න විදිය. හරිද? ඊළඟට copy paste කරගන්න අවශ්‍ය වෙන tools ටික. ඊළඟට alignments, ඒ කියන්නේ text tag type කරලා වමට කරන්න ඕනද දකුණට කරන්න ඕනද ඔන්න ටික ඕනනම් මම මෙහෙම text tag type කරොත් මේක left aligned ද right aligned ද center ද ඔන්න ඔය ටික. ඊළඟට මේකේ තියෙනවා numbers. මේක ගොඩක් වැදගත් concept එකක් Excel වල මේ number formatting කියන එක. මම ඒක ඉස්සරහදී කියලා දෙන්න. ඊළඟට styles. Excel workbook එකේ එක එක styles දාන්න පුළුවන්. ඒ කියන්නේ row මේ cell වල background colors වෙනස් කරන්න පුළුවන්, font colors වෙනස් කරන්න පුළුවන්. ඔන්න ඔය ඒවා. ඊළඟට cells. අපිට පුළුවන් Excel වල cell එකක් add කරන්න, delete කරන්න, ඔන්න ඔය වගේ දේවල් කරන්න. ඊළඟට editings තියෙනවා. ඒ කියන්නේ auto sum කියලා අපිට ගණිත කර්ම කරන්න පුළුවන් tool එකක් තියෙනවා. ඊළඟට sort කරන්න පුළුවන්, filter කරගන්න පුළුවන්. ඔන්න වගේ දේවල් ටිකක් තියෙනවා. එතන ඔය ඊටමත් අත්‍යවශ්‍ය Excel වල workflow එකට අත්‍යවශ්‍යම වෙන tools ටික තමයි මේ home tab එකේ තියෙන්නේ. මම ඔයාලට පොඩි දෙයක් කියන්නම්. මම කිව්වා මෙතන මෙන්න මේ home tab එකේ cells කියලා group එකක් තියෙනවා. මෙතන එක එක groups. දැන් මේ තියෙන styles group එක. මේ තියෙන number group එක. ඔය වගේ. ඊට මේ cells group එකේ තියෙනවා insert කියලා එකක්. insert කියන්නේ අපිට cells දාන්න පුළුවන්. rows insert කරන්න පුළුවන්, columns insert කරන්න පුළුවන්. එහෙම නැත්නම් තනි cell එකක් විතරක් insert කරන්නත් පුළුවන්. දැන් page layout කියන tab එක අතරම තියෙන්නේ මේ ඔයාලගේ worksheet එකේ මේ work area එක සම්බන්ධ පොඩි පොඩි වෙනස්කම් කරගන්න. ඒ කියන්නේ page setup එක print කරද්දී මේක ඉතාමත් අවශ්‍යයි. දැන් ඔයාලා Excel workbook එකේ වැඩ ටික කරගෙන මේ worksheet එක print කරනකොට මේ අනිවාර්යයෙන්ම page layout කියන tab එකට ඔයාලට එන්න වෙනවා. ඒකෙන් තමයි margins, ඊළඟට orientation කියන්නේ මේක landscape ද portrait ද කියන්නේ උස අතරද දිග අතරද මේ පිටුව තියෙන්න ඕනේ කියලා. ඊළඟට පිටුවේ size එක, ඊළඟට තියෙනවා මේකේ scale එක තියෙනවා. ඔන්න වගේ ගොඩාක් වෙනස්කම් ටිකක් මෙතන ලස්සනට කරගන්න පුළුවන් page layout tab එකට ආවා. බලා ගන්න පුළුවන් මෙතන workbook views කියලා group එකක් තියෙනවා. ඒක මෙන්න මේ grey color එකකින් highlight වෙලා තියෙන normal කියන view එක. ඒ කියන්නේ දැනට current view එක. page break preview ගියාම අන්න බලන්න. දැන් පොඩ්ඩක් view එක වෙනස් වුණා. ඔන්න වගේ views workbook එකේ views change කරගන්න පුළුවන් මේ view tab එකේ. ඊළඟ grid lines කියන්නේ මෙන්න මේ grid lines. දැන් දැක්කද? දැන් ඔක්කොම grid lines ටික නැතු වුණා. දැන් ඔන්න grid lines තියෙනවා. ඔන්න ඕවා. හරි? ඊළඟට zoom කරන්න පුළුවන් workbook එක මේ freeze panes කියලා options තියෙනවා. ඔන්න ඔය වගේ view එක අපිට workbook එක පේන විදිය වෙනස් කරගන්න තමයි view tab එක තියෙන්නේ. ඊළඟට තියෙනවා insert tab එක. insert tab එකත් ගොඩක්ම වැදගත් වෙනවා ඔයගොල්ලන්ට. ඒකෙන් තමයි ඔයාලා tabs tables insert කරන්නේ. sorry. ඊළඟට illustrations කියලා තියෙනවා. මෙතන shapes විවිධාකාර header. ඊළඟට තව තියෙනවා charts. ප්‍රස්ථාර ඔයගොල්ලෝ දත්ත නිරූපණය කරන්න අවශ්‍ය වෙනනේ ප්‍රස්ථාර.
ඔන්න ඔය ප්‍රස්තාර ඊළඟට තව ඔයාලට word dot text box ඊළඟට මොන හරි සමීකරණයක් දාගන්න ඕන. ඔන්න ඔය වගේ දේවල් වලට තමයි අපි insert කියන එක පාවිච්චි කරන්නේ. ඇත්තටම ඔයාලට මේ tabs වල නමින්ම තේරෙනවා මොකක්ද එයාලා කරන්නේ කියලා. ලොකුවට මම කියන්න අවශ්‍ය වෙන්නේ නැහැනේ. දැන් insert කියන්නේ ඇතුළත් කරන්න කියන එක. view කියන්නේ බලා ගන්න. ඒතර view tab එකේ තියෙන ඔයාලට workbook එක බලද්දී අවශ්‍ය වෙන tools ටික. page layout එක දෙන මේ page එක layout එක ගැන. right? ඔන්න වගේ තමයි. ඉතින් ඔන්න home page layout view සහ insert කියන tab හතර තමයි ඔයාලට අතිශයින්ම වැදගත් වෙන Excel වල වැඩ කරන් යද්දී. ඒක file menu එක කිව්වොත් හරි. මේක ගොඩක් වැදගත්. මේකෙන් තමයි ඔයාලා අලුතෙන් workbook එකක් open කරනවා නම් open කරගන්න මෙතනින්. ඊළඟට අලුතෙන් එකක් ගන්නව නම් new worksheet එකට යන්න පුළුවන් workbook එකක් ගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ මෙතන තියෙනවා workbook එකේ සම්පූර්ණ information. කවද්ද මේක හැදුවේ, මේකේ creator කවුද, ඔන්න ඔය වගේ දේවල්. ඒතර workbook එක protect කරන්න නම් ඒත් මේ info එකට ඇවිල්ලා කරන්න ඕන. save කරන්න පුළුවන්. print, ඊළඟ share, export, publish කියලා options තුනක් තියෙනවා. ඒව ගැන අපි ඉස්සරහට කියනවා. ඊට පස්සේ මෙතන තියෙනවා account options ටික ඔයාලගේ. ඒ කියන්නේ Microsoft account එකේ option එක කියන්නේ details ඊළඟට මේව activate කරලාද තියෙන්නේ. ඔන්න ඔයගේ දේවල් ටික. මෙතන මේ options වල තියෙනවා මම කියවනේ අර ribbon එකෙන් වෙනස් කරගන්න පුළුවන් කියලා. අන්නේ ටික තමයි මෙතන තියෙන්නේ. මෙතන options වල යන්න පුළුවන් ඔයාලට මේ AutoCAD වල measurement units වෙනස් කරගන්න. ඔය සියලු දේවල් ගැන tutorials අපේ ඉස්සරහ videos වල තියෙනවා. ඒව හොඳට බලන්න. එතකොට මේ ඔක්කොම ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න ඔයාලට පුළුවන් වෙයි. right. අපි දැන් ribbon සහ tabs ගැන ඉතා හොඳ අවබෝධයක් ලබා ගත්තා. අපි ඊළඟ පල්ලෙහාට එමු පොඩ දැන් මෙතන තියෙනවා මේ ribbon එකෙන් පල්ලෙහා තියෙනවා මෙන්න මේකට කියන name bar කියලා. name bar කියන්නේ අර මම ඔයාලට පෙන්වන්නේ cell address එක තියෙන එතන තමයි. දැකද? මේක select කරාම මේක A1 වුණා. මෙහෙ select කරාම මේක D3 වුණා. ඔන්න ඔයගේ cell address එක display වෙන name bar එකේ ඊළඟ මේ තියෙන formula bar එකේ. මෙතන තියෙනවා worksheet tabs. worksheet tabs කියන්නේ අතරම දැන් මේ ඉන්නේ අපි පළවෙනි sheet එකේ. එතකොට ඕනනම් මේක ක්ලික් කරගම දෙවෙනි worksheet එකට යන්න පුළුවන්. ඒ කියන්නේ අලුතෙන් worksheet එකක් එනවා මෙන්න මේ plus mark එක. ධන ලකුණ ක්ලික් කරාම. අවශ්‍ය නම් මෙතන right click කරලා මේක delete කරන්නත් පුළුවන්. හරි. ඕනනම් මේක sheet 2 කියන කොහාට වෙන නමකින් ඕනනම් rename කරන්නත් පුළුවන්. my sheet කියලා දාගමුකෝ. ඊළඟට අවශ්‍ය නම් මේකේ colors වෙනස් කරන්නත් පුළුවන්. දැන් my sheet කියන එකට අපි වෙන color එකක් දාගමු. ඒ කියන්නේ tab color කියලා දෙනවා මේ. අපි ඒකට කොළ පාට වගේ පාටක් දාගත්තොත් ඔයාලට ඒ sheet එකේ ඉඳිද්දි ඔයාලට ඒක වෙනස පේන එකක් නෑ. හැබැයි වෙන sheet එකකට ගියාම ටග් ගාලා එක කොළ පාටින් තියෙනවා. ඉතින් ගොඩාක් worksheets එක්ක ඔයාලා වැඩ කරනවා නම් තනි workbook එකක මේ වගේ colors දාගෙන ඒවා rename කරන් තියන් ඉන්න එකත් ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. Excel වල file එකක් print කරගන්න කියලා. print කියන්නේ ඔයාලට මොනවා හරි size එකක් දීලා ඒ කොලයකට කරපු document එක හෝ අනිත් වැඩ ටික print කරගන්න ඕන. ඒක කරගන්න file කියන option එකට යන්න. ඒක තියෙනවා මෙතන print කියලා එකක්. ඔන්න print click කරාම ඒක එනවා තව ගොඩක් options. උදාහරණයක් විදිහට මේකේ printer එක select කරන්න පුළුවන් වාගේ. ඒතර printer එක select කරන්න පුළුවන් මොන sheetsද entire workbook එකමද එහෙම නැත්නම් තියෙන sheets දෙන අපි sheets ටිකක්ද print කරන්න ඕන. ඊටත් පස්සේ මෙතන දෙන portrait ද landscape ද page size එක margins ඔය ඔක්කොම ටික අපිට මෙතන හදා ගන්න පුළුවන්. ඒ ඔක්කොම ටික ඔයා කැමති විදිහට හදාගත්තට පස්සේ මෙතන print කියන එක click කරන්න copies කීයක් දෙන්න ඕනද කියලාත් මෙතන select කරන්න පුළුවන්. එහෙම කරලා print කෙනෙක් click කරන. එතකොට ඔයාගේ document එක hard copy එකක් විදිහට print එකක් ගන්න පුළුවන්.